Introducing Litra Home Delivery app. Simply download our Litra Home Delivery app from Google Play Store or Apple App Store and select your product with the nearest dealer location. Litra Home Delivery. Just made easy. සුබ දවසක් සාදරයෙන් පිළිගන්නවා Cook with Mohan YouTube channel එකට. අදත් මම ඔයගොල්ලන්ට පෙන්වන්න හදන්නේ පහසුවෙන්ම හදාගන්න පුළුවන් ඩිෂ් එකක් තමයි අද හදන්න හදන්නේ. crispy batter fried prawn එකක් හදන්න හදන්නේ. මම ඔයගොල්ලන්ට කියන්නම් කොහොමද ඒක හදන්නේ කියලා. ඒ සඳහා මට අද අවශ්‍ය වෙනවා ඉස්සෝ, බියර්, ගම්බිරිස්, ලුණු, දෙහි, තක්කාලි සෝස්, මෙයොනයිස් සෝස්, කෝන් පිටි, බිත්තර, ඒ වගේම වෙජිටබල් ඔයිල් සහ කරපිංචා ඉත්තක් මට ඒ සඳහා අවශ්‍ය වෙනවා. එහෙනම් අපි මුලින්ම ඉස්සෝ ටික මැරිනේට් කරගමු. ඒ සඳහා මට අවශ්‍ය වෙනවා ලුණු, ගම්බිරිස්, ලයිම් ජූස්, ඊට පස්සේ අපි හොඳට මේක මික්ස් කරගන්න ඕනේ. අපි දැන් මේක දැන් සීසන් කරා ඊළඟට විනාඩි 10ක් විතර ඔක මැරිනේට් වෙන්න අපි තියමු. ඒ අතරතුර අපිට පුළුවන් අපේ බැටර් එක හදාගන්න. ඒ සඳහා අපිට අවශ්‍ය වෙනවා බිත්තරයක් කඩලා දාගන්න ඕනේ. ඒ වගේම ලුණු ස්වල්පයක් සහ බියර් එකෙන් තමයි මේ බැටර් එක අපි හදාගන්න ඕනේ. ඇත්තටම අපි මේ බියර් වලින් මේ බැටර් එක හදාගන්නේ රසය වැඩි කරගන්න. අපි එන අපේ බැටර් එක හදාගමු. දැන් අපි බියර් බැටර් එක හදාගෙන ඉවරයි. ඊළඟට මම අපි ඉස්සෝ ටික අරගෙන කොම් පිටි ටිකක තවරන්න ඕනේ. මොකද නැත්තම් මේක තෙතමනේ වැඩි හින්දා මේක කොම් පිටි ටික තවරලා තමයි බැටර් එකට දාන්නේ. බැටර් එකෙන් එලින්ම ඩීප් ෆ්‍රයි කරන්නේ. දැන් අපිට අපේ කොක්ටේල් සෝස් එක තමයි හදාගන්න ඕනේ. මෙයොනයිස් සෝස් එකයි ටොමාටෝ සෝස් එකයි දෙක එකට දාලා කලවම් කරාම තමයි කොක්ටේල් සෝස් කියන්නේ. දැන් අපේ crispy batter fried prawn එක හදාගෙන ඉවරයි. දැන් තියෙන්නේ මේක ලස්සනට arrange කරගෙන අමුත්තන්ට පිළියෙල කරගන්න. ඕගලන්ට පුළුවන් ගෙදරදී මේ වගේ ලේසියෙන්ම batter fried prawn එකක් හදලා ඕගොල්ලන්ගේ කෑම මේසෙට පිළියම් ගන්න.